Hi lovelies! අදත් මම තව අලුත්ම රිවිව් වීඩියෝ එකක් එක්ක තමයි එකතු වෙලා ඉන්නේ. මේ ක්‍රීම් එක ලංකාවේ හරිම ෆේමස් වුණේ ක්‍රීම් එකක්. මගේ පිග්මෙන්ටේෂන් වලට යූස් කරන්න තමයි මං මේ ක්‍රීම් එක මිලදී ගත්තේ. මං අලුත් ප්‍රොඩක්ට්ස් try කරන්න කැමති නිසා මං හිතුවා මේ ප්‍රොඩක්ට් එකත් try කරලා ඔයගලන් එක්ක මගේ අදහස් බෙදා ගන්න ඕනේ කියලා. එනම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක බලන්න මේ ප්‍රොඩක්ට් එක ලබා ගන්න කලින්. ඔබ සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා මගේ Beauty by Ray channel එකට. අද මම රිවිව් කරන්න යන ප්‍රොඩක්ට් එක තමයි EVENTONE-C Cream එක. මේ ක්‍රීම් එක මිල අධික ක්‍රීම් එකක්. මම මේ ක්‍රීම් එක අරන් මාස 3ක් වෙනවා. එතකොට මේ ක්‍රීම් එක රුපියල් 6300ක් වුණා ග්‍රෑම් 30 ටියුබ් එක. මේ ක්‍රීම් එක ෆාමසි වලින් නම් ලබා ගන්න පුළුවන්. නමුත් කෝල් එකක් දීලා මේ ක්‍රීම් එක තියනවාද කියලා බලලා යන්න. අපි නම් බලමු මේ ක්‍රීම් එක මොකටද භාවිතා කරන්නේ කියලා. මේ EVENTONE-C Cream එක ඉතාමත් හොඳයි ඔයගලගේ මූණේ කළු ලප කැලල් එමත් නැත්නම් hyperpigmentation කඩ දෙපැත්තේ සහ නහයේ වටේ කළු වෙලා නම් අවුවේ ගිහිල්ලා පිච්චිච්ච මාක්ස් තියෙනවා නම් මේ ක්‍රීම් එක ඉතාමත් හොඳයි. ඒත් එක්කම මේ ක්‍රීම් එක නිෂ්පාදනය කරන්න භාවිතා කරලා තියෙන ප්‍රධානම අමුද්‍රව්‍ය මොනවාද කියලා අපි දැන් බලමු. niacinamide, vitamin C, glutathione, licorice extract. niacinamide පැහැපත් පෙනුමක් ලබා දෙයි, පිරිසිදු සමක් ලබා ගැනීමට උපකාරී වෙයි, රැලි සහ සිහින් රේඛා පෙනුම අවම කරයි, විශාල සිදුරු වල පෙනුම අඩු කරයි. ඒ අතර අඳුරු පැල්ලම් අඩු කිරීමටත් උපකාරී වෙයි. විටමින් C රැලි සහ සිහින් රේඛා ඇතිවීම වළක්වයි, සමේ තෙතමනි රැකදෙයි, තුවාල සුව කිරීමටත් උපකාරී වෙයි, සමේ නම්‍යතාවය වැඩි දියුණු කරයි, සමේ අඳුරු වර්ණක අඩු කරයි, තැවිල්ල අඩු කිරීමටත් උපකාරී වේ. ග්ලූටාථයෝන් මෙලනින් නිෂ්පාදනය අඩු කිරීමට උපකාරී වෙන අතර ඒ මගින් සමේ වර්ණය වඩාත් ඒකාකාරී බවක් ලබා දෙයි. අඳුරු පැල්ලම් සහ hyperpigmentation පෙනුම අඩු කිරීමටත් උපකාරී වේ. licorice extract වැල්මි මුල් සාරය මගින් අපේ සම තරුණ හා පැහැපත් පෙනුමක් ලබා දේ. මුහුණේ ඇතිවෙන කුරුල ඇතිවීම වැළැක්වීමට උපකාරී වේ. මේ චූටි ටියුබ් එක මාස 3ක් විතර භාවිතා කරන්න පුළුවන්. ඉතාමත් සුළු ප්‍රමාණයක් තමයි අවශ්‍ය වෙන්නේ මුළු මූණටම ආලේප කරන්න. ටියුබ් එකේ සඳහන් කරලා තියෙන්නේ රාත්‍රී සහ දවල් කාලයේ දෙකේම භාවිතා කරන්න පුළුවන් කියලා. නමුත් මං නම් රාත්‍රී කාලේ විතරයි මේක ආලේප කරන්නේ. ටියුබ් එක විවෘත කළ දිනේ සිට මාස 6ක් පමණයි භාවිතා කරන්න පුළුවන්. මේක ඉන්ටෙන්සිව් ස්කින් ෆෙයාර්නස් ක්‍රීම් එකක් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. නමුත් මගේ සම ඉක්මනින්ම සුදු වුණේ නැහැ. මාස 3ක් ගියාට පස්සේ මට දැනුණා ලොකු වෙනසක්. මගේ මූණේ තිබුණු කළු ලප කැලල් ගොඩාක් නැති වෙලා හොඳ බ්‍රයිට්නින් සමක් දැන් තියෙන්නේ. මූණ හොඳින් සෝදා ගන්න හොඳ ෆේස් වොෂ් එකක් භාවිතා කරලා. මම නම් රාත්‍රී කාලේ විතරයි මේ ක්‍රීම් එක ආලේප කරන්නේ. උදේට මූණ කණ්ණාඩිය බලනකොට ලොකු වෙනසක් දකින්න පුළුවන්.
දවල්ට මේ ක්‍රීම් එක අලෙප කරන්න පුළුවන් කියලා දාලා තියෙන්නේ. නමුත් මං නම් මේ වගේ ඉන්ටෙන්ස් ෆෙයර්නස් ක්‍රීම් රාත්‍රී කාලේ ආලේප කරොත් තමයි හොඳ රිසල්ට්ස් ලබා ගන්න පුළුවන් කියලා විශ්වාස කරන්නේ. එනම් නැවත හමු වෙමු තවත් අලුත් රිවිව් වීඩියෝ එකක් එක්ක. සුබ දවසක්. බයි.